An expert committee to obtain recommendations to restructure Sri Lanka railway services is to be appointed soon. The Cabinet of Ministers advised the President's Secretary to appoint individuals but subject expertise to the committee in order to obtain appropriate proposals to restructure the loss-making department under a suitable model. Speaking to media this morning, Cabinet spokesperson Dr. Bandula Gunawardena said privatizing Sri Lanka railways is not necessary. However, a structural reform must take place in order to maintain the service. Yesterday, around 35 train commutes were cancelled due to the protest carried out by the Train Drivers Association after a strike began on Sunday evening. The protest was, however, called off during the course of the day yesterday following discussions with the authorities. Minister of Railways Bandula Gunawardena meanwhile vowed strict action against the protesters who inconvenienced the general public. During today's cabinet media briefing, spokesperson Dr. Bandula Gunawardena outlined the decision taken at yesterday's cabinet meeting. මේක මගේ පුද්ගලික අදහස සම්පූර්ණයෙන් පුද්ගලීකරණය කිරීමක් කරන්න මගේ කිසිම අදහසක් නැහැ. අපිට මේක ගොඩ ගන්න පුළුවන්. ප්‍රතිව්‍යුහගත කරණයක් කරන්න ඕනේ. ඒ කිරීම ලෝකේ අපිත් සමග ඇවිල්ලා අපිට වඩා දියුණු වෙච්ච දුම්රිය සේවයේ තියෙන අසල්වැසි රට තමයි ඉන්දියාව. මොකද ඉන්දියාවෙත් ලංකාවෙත් දුම්රිය සේවය ඇති කරනු ලැබුවේ බ්‍රිතාන්‍ය යටත් විජිත යුගයේ. ඉන්දියාව නිදහසින් පස්සේ අපි දෙගොල්ලම එකට නිදහස ලැබලා ගව් ගණනක් ඈතින් බුලට් ට්‍රේන් දුවන තත්ත්වයට දුම්රිය සේවය දියුණු කරලා තිබෙනවා. අපිට එසේ කරන්න බැරි වෙලා තියෙන්නේ මේක ව්‍යුහාත්මක ගැටලුවක් තිබෙන නිසා. ඒක අපි දකින සරල මට්ටමට වඩා එයා සම්බන්ධිත විශේෂඥ දැනුමක් ඇති ඉංජිනේරුවරු විශ්වවිද්‍යාලවල මේ ප්‍රවාහන ක්ෂේත්‍රයේ පිළිබඳ විද්වත් ආචාර්ය මහාචාර්යවරු වෙනත් රටවල ඉන්න ජාත්‍යන්තර මට්ටමේ ලොජිස්ටික් පිළිබඳ උපදේශකයන් යනාදියකින් අදහස් තොරතුරු විමසලා වඩා ගැළපෙන මොඩල් එක කුමක්ද කියලා අපි වාර්තාවක් කැබිනට් මණ්ඩලයට දෙන්න කියලා කැබිනට් මණ්ඩලය විසින් කැබිනට් ලේකම්තුමා ජනාධිපති ලේකම්තුමා විසින් ළඟදී කමිටුවක් පත් කරයි. ඒ කමිටුවට අපි සියලු දෙනාගේම දේශපාලනඥයන්ගෙන් දේශපාලන නොවන අයගෙන් ඒ සේවාව ලබා ගන්න අයගෙන් සේවාවේ ප්‍රගතිය දකින්න කැමැති පොදු ජනතාවගෙන් අදහස් උදාස් ලබාගෙන ඇති කළ යුතු වෙනස පිළිබඳ කඩිනම් වාර්තාවක්